මේ 2024 මේ ජාතික ජන බල වේගය ඔස්සේ රටට යමක් කළ යුතුයි කියන තැනට තමයි අතිබහුතරයක් භික්ෂූන් වහන්සේලාගේ ඒක රාශි වීමක් සිද්ධ වුණේ. ඒක කිසි කෙනෙකුට නැ කියන්නට බෑ. ඒතොර ඒ නිසා තමයි අපි වෙනස් වෙන්න බලාගෙන සිටිය යුතුයි. අපි සමාජය ගැන කියවි දැන් මෙතෙන්ට මම ආවෙම ඇත්තට මේ අසරණකමක් ගැන කියන්න. අසරණකමක්. ඒක පෞද්ගලිකව මගේ අසරණකමක් නෙවෙයි. මේ ජන සමාජයේත් එක්ක ජීවත් වෙනකොට මම ආරණ්‍ය වාසී භික්ෂූන් වහන්සේ නමක් වුණාට අපට පේනවා මේ අසරණකම කොච්චර දුරට තියෙනවද කියලා. හරිද? ඉතින් ඒ නිසා දැන් මේ ආවේ ඒ නිසා මේක වෙනස් විය යුතුයි කියන තැනට කරුණු කියනට. ඉතින් අපි එතනදී දැන් ඒ ස්වාමීන් වහන්සේලාගේ භික්ෂූන් වහන්සේලාගේ භූමිකාව කියලා ගත්තාට පස්සේ ඒක දැන් අපි සාමාන්‍ය මේ පඬිත කියමනක් තියෙනවා යම් කිසි කෙනෙක් අසත්‍ය අසත්‍යයි නොදැන සත්‍ය කොට කියනවා නම් ඒ මෝඩයෙක් කියලා. හරිද? යම් කිසි කෙනෙක් අසත්‍ය අසත්‍යයි දැනගෙන ඒ සත්‍යයි කියනවා නම් ඒ අපරාධකාරයෙක් කියලා. හරිද? එතකොට භික්ෂූන් වහන්සේලා වුණත් ඒක තමයි කියන්න තියෙන්නේ. දැන් අපට පේනවනේ මේ පැවතිච්ච ක්‍රමේ අපි වරින් වර අහිංසක බලාපොරොත්තු රාශියක් සහිතව මේ වෙනස් කිරීම වලට මූලිකත්වය දුන්නා. මම නම් 2010 2015 2019 තමයි ඒ වටේ තනි නිසා මම ආරණ්‍ය වාසී වාසය කරේ. ඒ නිසා දැන් අද ඒක අපට පේනවනේ. හරිද? ඒක අපට පේනවා. ඒ කියන්නේ දැන් අපි පහුගිය දවස්වලත් ඔය දුටුවා. දැන් නායකත්වයට සුදුසුයි කියලා මේ රටක් එක්ක සෙල්ලම් කරනවද? මං අහන්නේ අපේ සමහර 14ක් ස්වාමින් වහන්සේලා සමහර ගිහිපින් ගොතුනොත් මේ රටක්ද සෙල්ලම් ලක් කරන්නේ? රටක නායකත්වයේ බාර දෙනවා කියලා කීවට පස්සේ ඒක ගැන කොච්චර කියවීමක් අපට තිබිය යුතුද? ඇයි නුසුදුසු අය සුදුසුයි කියලා කියන්නේ? ඒක තමයි කියවේ අසත්‍ය අසත්‍ය වශයෙන් දැනගෙන අසත්‍ය අසත්‍ය වශයෙන් දැනගෙන සත්‍යයි කියලා කියනවා නම් යථාර්ථයේ යථාර්ථයේ වශයෙන් දැනගෙන යථාර්ථයේ නොවූ දෙයක් යථාර්ථය කියලා කියනවා නම් ඒ අපරාධකාරය. ඒක භික්ෂුන් වහන්සේ නමක්ද ගිහි පින්වතෙක්ද ඒක අදාළ නැහැ. ඉතින් ඒ නිසා දැන් මේ හැම අපේක්ෂකයෙකු පිළිබඳව අපට කියවීමක් තියෙන්නට ඕනේනේ. අපට කියවීමක් අපි කියවලා තියෙන්න ඕනේ. දැන් එක කොළොප්පං කාරයෙක් වගේන මිනිස්සෙක් පත් කර ගත්තොත් දැන් නේද? දැන් අපි මම නම කියලාම කීවොත් එහෙම දැන් බලන්න සජිත් ප්‍රේමදාස මහත්මා වාගේ කෙනෙක් වර්ණනා කරලා ඉදිරියට ගන්නවා කියලා කියනකොට ඒ ස්වාමින් වහන්සේලා අර කියන දෙවෙනි කාණ්ඩයට ඇතුළත් වෙනවා. මොකද ඒ ස්වාමින් වහන්සේලා දන්නව මේ පුද්ගලගේ ස්වභාවය. අනික ඒ පක්ෂේම බලන්නකො දැන් අපි මොනවා වුණත් උගත්කම කියන එකට ලොකු තැනක් දෙනවනේ. එතකොට මේ සජිත් ප්‍රේමදාස කියන මෙතුමාගේ දුර්වලතාවන් දැන උගත්කමක් තියෙන හර්ෂද සිවිලා දන්නේ නැද්ද? එරාන් වික්‍රමරත්න දන්නේ නැද්ද? ජී.එල් පීරිස් දන්නේ නැද්ද? පාටලි චම්පික දන්නේ නැද්ද? දන්නවා. ඒතර ඇයි එතකොට මේ කරන්නේ? ඇයි මේ ඒ අනතුර කරන්නේ? ඒක තමයි කීවේ අපරාධකාරී. පුනරුද යුගයකට රට අනුරට ජාතික ජන බලවේගය